හායි යාළුවනේ, ඔන්න ඉතින් අපි අද මේ මල් වත්තේ තියෙන මල් ටික ඔක්කොම කඩන්නයි යන්නේ. සමහරක් මල් සවුත්තුයි මේ වැස්ස හින්දා. ඉතින් මේ මල් ටික ඔක්කොම යන්නේ බුදුන් වඳින්න අනුරාධපුරයේ ඒ පුණ්‍ය භූමියට තමයි මේ මල් ඔක්කොම යන්නේ. මේ තියෙන දාස්පෙතියා මල් මෙතන 1000කට අධික මල් ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම අපි යවනවා නිල් කටරොළු, සුදු කටරොළු, වතු සුදු, තව කූඩලුත් තියෙනවා. මේ ඔක්කොම මමයි අම්මයි වගා කරපු අපේ මල් වත්තේ මල්. ඉතින් මට මේ අතරේදී තව යාළුවෙක් මුණ ගැහුණා. මේ බලන්නකෝ සමනලෙක්. ඔයාලා නම් මේගොල්ලන්ට කියන්නේ කිරි අම්මලා කියලා වෙන්න ඇති. ඉතින් මෙයාට නම් යන්නත් බෑ කිව්වා මගේ අත දාලා. පේනවනේ. ඉතින් ඔන්න ඉතින් එයාවත් අත්තකින් තිබ්බා. ඉතින් මේ පින් ඔයාලටත් අත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බුදු සරණයි ඔයාලා හැම දෙනාටම.